NMBH YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ඔයාලගේ PC එකකින් තවත් PC එකකට log වෙන විදිහ. ඉතින් මේක හරියම සරල software එකකින් තමයි කරන්න තියෙන්නේ. ඉතින් මම අද පෙන්නන්නම් කොහොමද ඒක කරන්නේ කියලා. ඉතින් අපිට මේකට ඕන කරන්නේ ඔයාලගේ browser එක open කරගෙන AnyDesk කියන වෙබ්සයිට් එකකට යන්න ඕනේ. ඔයගොල්ලෝ හොයාගන්න අමාරු නම් මම පල්ලෙහා description එකේ මේ link එක දාලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේ free download කියන option එකෙන් මේ software එක download කරගන්න. ඉතින් ඊට පස්සේ මේ ඩවුන්ලෝඩ් කරගත්ත software එක ඔය කට්ටිය මේ විදිහට open කරගන්න ඕනේ. ඒ වගේම තමයි මේ software එක ඔයාලා log වෙන්න යන අනිත් PC එකටත් මේ විදිහටම download කරගෙන මේ විදිහටම open කරගන්න ඕනේ. ඉතින් මම මේ software එක මගේ අනිත් PC එකෙත් මේ වෙනකොට open කරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලා log වෙන අනිත් PC එකේ මෙන්න මෙතන තියෙනවා address එකක්. අන්න ඒ address එක මෙන්න මෙතන අපිට type කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේක කනෙක්ට් කරන එක විතරයි. ඉතින් මේ විදිහට මේක කනෙක්ට් කරාම ඔයගොල්ලන්ගේ අනිත් PC එකට notification එකක් එනවා මේ remote connection එක accept කරන්නද dismiss කරන්නද කියලා. ඉතින් ඔයගොල්ලන්ට තියෙන්නේ මේක accept කරන්න. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම මගේ PC එකෙන් තවත් PC එකට මේ වෙනකොට log වෙලා ඉන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ software එක පාවිච්චි කරලා ඕගොල්ලන්ගේ office එකේ තියෙන PC එකකට එහෙම නැත්නම් ඕගොල්ලන්ගේ යාළුවෙක්ගේ PC එකකට මේ software එකෙන් log වෙන්න. ඒ වගේම තමයි ඕගොල්ලෝ log වෙන PC එකේ ඔයාලා කරන සාමාන්‍ය වැඩ අපි කියමු ඔයාලට Excel file එකක් open කරගන්න, PowerPoint එකක් open කරගන්න වගේ ගොඩක් දේවල් මේ software එක හරහා ඔයාලට කරන්න පුළුවන්. ඉතින් මේ වගේ අලුත් වීඩියෝස් බලන්න අපේ channel එකත් එක්ක එකතු වෙන්න. නැවතත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.